අයිබෝන් පුංචි යාළුවනේ ඔයාල අද එකතුලා ඉන්නේ මයි පෙට් විශේෂාංගයත් එක්ක අපි බලමු මලින්දි සමිත මාමයි අද මොකද්ද අපිට පෙන්වන්න යන්නේ කියලා සමිත මාමේ අද මොනවද අපි කරන්නේ අද පුතේ අපි කියලා දෙන්න හදන්නේ ඩොග් ග්‍රූමින් කියන එක ගැන මොකද ඒක ලොකුම ප්‍රශ්නයක් සමාජයේ මේ වගේ බ්‍රීඩ් එකක් මේක ඇවිල්ලා ටෙරියර් බ්‍රීඩ් එක ඉතින් මේකෙදි යා ගඳ ගහන එක යා ගැට ගැහෙනවා රෑෂ් හැදෙන එක්කම යාගේ ජීවිතේම රැඳෙන්නේ මේ ග්‍රූමින් එකට. එතකොට එහෙම වුණොත් අපි ඒක තමයි අද අපි කියලා දෙන්න මුලින්ම බලාපොරොත්තු වෙන්නේ. ඉස්සරින් වැඩසටහන වෙලත් අපි කියලා දුන්නා පොටි ට්‍රේනින්ග් එක ඉඳලා. ඒ පොටි ට්‍රේනින්ග් එක ග්‍රූමින් එක කියන එක වැදගත්ම ඉවෙන්ට් එකක්. ඒක අපි පැටි අපි ළඟට ආපු දවසේ ඉඳලා අපි එක ප්ලේස් එකක් හදා ගන්න ඕනේ යව ග්‍රූම් කරන්න. ඉතින් අපි ටොයිලට් ඒරියා එකක් හදන්න දිනවා, කෑම ඒරියා එකක් හදලා දිනවා, ඊළඟට බෙඩ් ඒරියා එකක් හදලා දිනවා. ඒ වගේම හැබැයි මේ ග්‍රූමින් එකටත් තැනක් තියෙනවා. එතනදී තමයි එයා දැනගන්නවා මම මේ ටේබල් එකට යන්නේ බ්‍රෂ් කරන්න මම ග්‍රූම් කරගන්න. එතකොට එයාට කැමති වෙනවා. දැන් ගොඩක් දිනෙකට පැටලෙන්නේ මාස 7-8ක් ගිහිල්ලා ග්‍රූමින් මයිල් ටිකක් පර් ටික ගැට ගැහිනවට පස්සේ රෑෂ් හැදුනම තමයි ග්‍රූම් කෙනෙක් හොයන්නේ. ඉතින් අපි පුතේ කියලා දෙන්න ඕනේ කොහොමද මේක පටන් ගත්ත ගෙනාපු දවස් ඉඳලා කරගෙන යන්නේ කියලා. සමිත මාමේ අපි දැකලා තියෙන ටෙරියල්ලා ඇත්තටම පුතේ මේ ඔයාට පේනවා ඇති මෙයාගේ ඇස් දෙක. ඒ කියන්නේ අපි දකින්නේ මූණ වැහිච්ච. ඒකෙදි අපිට මේ කියන්නේ පොඩි කාලෙම අපි මෙයා ග්‍රූමින් කරන උරු කරොත්, ඒ කියන්නේ කතුරට හුරු කරගත්තොත් මෙයාගේ මේ කතුරෙන් මේ ෆර් ටික කපන එක ප්‍රශ්නයක් නෙමෙයි. එතකොට අපි දැන් මේක මංකුවනේ පටන් ගන්න අපි ගොඩක් පරක්කු වෙලා. හැබැයි අපි පොඩි කාලෙම ට්‍රයි කරන්න ඕනේ මේ කතුරෙන් කපන්න නෙමෙයි නිකන් පොඩි ටච් එකක් දාන්න. එතකොට එයාට ඒක පහසුයි. එයා හිතනවා මේක හොඳ දෙයක් කියලා. මොකද කතුරෙන් කපද්දී අපිට වැරදුනොත් ඇහැට ඩැමේජ් වෙන්න පුළුවන්. ඒක එයාගේ ජීවිතයටම බලපානවා. එතකොට ගොඩක් දෙනෙක්ට මූණ කපා ගන්න බැරි වෙනවා. ඉතින් මූණ කපා ගන්න බැරි වෙනකොට තමයි මේ වගේ ලස්සනට හිටින්නේ නැත්තේ. ඉතින් අපි මුලින් ට්‍රයි කරන්න පුළුවන් මේ වගේ පොඩි ටච් එකක් දාලා එහෙම කරලා පොඩි ට්‍රීට් එකක් වුණනම් අපිට දෙන්න පුළුවන්. එතකොට එයාට හිතෙනවා "ඔව් මේක හොඳයිනේ." ඉතින් ඒ වගේ අපි එතකොට බ්‍රෂ් හොඳ බ්‍රෂ් එකක් පාවිච්චි කරන්න ඕනේ. හැම නිතරම මයිල් පීරන්නේ පිහිටි පැත්තට. අපි පුතේ කියන්නේ බ්‍රීඩ් එකෙන් බ්‍රීඩ් එකට එයා පීරන බ්‍රෂ් එක වැදගත් වෙනවා. මොකද මේක ලෝන් කෝට් එක. මේ ලෝන් කෝට් එකට සුදුසු බ්‍රෂ් එකක් අපි පාවිච්චි කරන්න ඕනේ. එතනදී හැම නිතරම මතක තියාගන්න පීරන්න ඕනේ පිහිටි පැත්තට. කවදාවත් අපි විරුද්ධව පීරන්නේ නැහැ. හැබැයි මුලදී අපි යාව මෙයාට ටිකක් පීරනකොට දැනෙයි මේ හැම පර් එකෙන් පර් එකටම පීරන්න පුළුවන් කමක් තියන්න ඕනේ. එතකොට එයාට ඒක කරදරයක් නොවෙන්න පීරන්න ඕනේ. ඒ කියන්නේ එයාට වදයක් වෙන විදිහට පීරුවොත් එයා මේකට කැමති නෑ. එයා සැර වෙනවා. ඒත් එයාට අපේ ඔළුව හරි කවුරු හරි ආසාවෙන් රිදෙන්නේ නැතුව පීරුවොත් එයාට ඒක හරි සතුටක්. ඉතින් දැන් අපිට වැරදිලා තියෙන්නේ කොහමද? මේ ග්‍රූමින් එකට අපේ පැටව් කැමති නැත්තේ එයාලව රිද්දන හින්දා. ඉතින් අපි පුළුවන් තරම් ට්‍රයි කරන්න ඕනේ. එයාව සතුටු වෙන විදියට පීරන්න. එතකොට වැදගත්ම දේ තමයි කෑම කන තැන කියන්නේ කට ළඟ අනිවාර්යෙන් බ්‍රෂ් කරන්න ඕනේ. කන යට අනිවාර්යෙන් පීරන්න ඕනේ. මේ විදියට පීරුවොත් අපිට ගැට ගැහෙන්නේ නැති වෙන්න ඒ ටික ක්ලියර් කර ගන්න පුළුවන් ඊසි. එතකොට මාමි මේ වගේ ටෙරියර්ස්ලා මොන වගේ කෑමද කන්නේ? මොන වගේ විටමින්ස් දයාලට ඕනේ වෙන්නේ? පුතේ මේමයි අපි ඕන බ්‍රීඩ් එකකට විටමින් අනිවාර්යෙන් වෙට් කෙනකින් අපි විටමින් යන්න ඕනේ. එතකොට මල්ටි විටමින් එකක් යන්න ඕනේ, කැල්සියම් එකක් යන්න ඕනේ, ෆිෂ් ඔයිල් එකක්. මොකද මේක ස්කින් එක තමයි ගොඩක් වැදගත් වෙන්නේ. ඉතින් ෆිෂ් ඔයිල් එකක් යන එකෙන් ලොකු වාසියක් තියෙනවා. ඉතින් ඒක වෙට් කෙනෙක්ට කතා කරගෙන මෙයාට කොච්චර ඩෝස් එකක් දෙන්න ඕනේද කියන එක දැනගෙන අපි අනිවාර්යයෙන්ම ෆිෂ් ඔයිල් එකක් යන්න ඕනේ. නෝමල් කැල්සියම් මල්ටි විටමින් යනවා. හැබැයි වැදගත්ම දේ තමයි ෆිෂ් ඔයිල්. එතකොට මාමි මේ වගේ ටෙරියර්ස්ලාට අපි කන කෑම කන්න පුළුවන්. ඒ කියන්නේ බාත් ඒ වගේ කරීස් කන්න පුළුවන්ද නැත්නම් යාලට විශේෂ කෑමක් තියෙනවද මොකක්ද? නෑ, ඇත්තටම අපි මම නම් කියන්නේ හිතන්නේ ඩෝ ෆුඩ් එකකින් යන එක අපිට හරි වාසි. මොකද මේක ගොඩක් දැකලා ඇති ඕවෙඩ් කියලා. මහත්තයා. එතකොට අපිට මේකෙදි ස්මෝල් බ්‍රීඩ් එකකට තියෙන පෙලට් එකක් කරනවා නම් ඩෝ ෆුඩ් එකක් කරනවා නම් වාසි. කියන්නේ ලාර්ජ් බ්‍රීඩ් එකක් නැතුව අපි හැබැයි මාකට් වල තියෙන කැමති ෆුඩ් එකක් නේ වෙට් කෙනෙක්ගෙන් අපිට උපදෙස් අරගෙන අපි අනිවාර්යෙන් ෆුඩ් එක ස්මෝල් බ්‍රීඩ් එකක් යන තරමට
වාසි. එතකොට යාට අවශ්‍ය එනර්ජි ප්‍රමාණය බැලන්ස් යන්නේ ඕවේට් යන්නේ. රයිසන් කරි කෑම යාට බැලන්ස් එකක් නැතුව එයා ගොඩක් වෙලාට ඕවේට් යනවා. අවශ්‍ය න්‍යූට්‍රිෂන් ප්‍රමාණය හරියට ලැබෙන්නේ. ඉතින් පෙලට් එකයි ෆිෂ් ඔයිල් එකයි අත්‍යවශ්‍යයි. මාමේ මට ටිකක් දෙන්නකො පීරන්න. රයිට්. ඔයා එතකොට බ්‍රෂ් එක මම ඔයාට කිව්වා පීරද්දි වැදගත් වෙන්නේ යාට රිදෙන්නේ නැති වෙන්න අතේ බැලන්ස් එකට තමයි පල්ලෙහාට පීටි පැත්තට ගේන්න ඕනේ. මේ හරිද මාමේ? හරි. ඒක හරි. රයිට්. එතකොට අපි මං වාටි කෝනේ බෙල්ල යට නිකට යට අනිවාර්යෙන්ම අපි පීරන්නම ඕනේ තැනක්. අයියෝ පීරන්න. හැබැයි දැන් පුරුදු නැති සතෙක් එකපාරට අපි කරන්න ගත්තොත් මේක හරි ප්‍රශ්නයක් නේ. එතකොට මේ පර් එක ගැට ගැහිච්ච පර් එකක් අපිට මේන්ටේන් කරන්න හරි අමාරුයි. ඉතින් හැබැයි ගැට ගැහිල්ල නැති වුණොත් හරි ලේසි. ඉතින් අපිට යාගේ ඕන තැනක් පීරන්න පුළුවන් වෙනවනේ. වැදගත්ම තැන තමයි අර මං කිව්වේ කන යට, බඩ යට, ඉතින් ඒවා පිහිටි පැත්තට අපිට පීරලා හදාගත හැකි. දැන් අපි බඩ යට ගත්තොත් මේ පැත්තට පීරත හැකි. එතකොට මාමේ මට තව ප්‍රශ්නයක් තියෙනවා. ඔය දැන් ටෙරියර්ස්ලා වගේ මේ බල්ලන්ගේ බ්‍රීඩ් එකේ එයාලගේ කන් ඇතුලේ මයිල් ඒ වගේ කුණු දූවිලි එකතු වුණොත් මොකද්ද කරන්න තියෙන්නේ? ඔව් අපි අනිවාර්යෙන්ම පුතේ ඒකට කෝන්සෙප්ට් එකක් ආධාරයෙන් වෙට් කෙනෙක්ගෙන් අපි මුලදී අපි ක්ලීන් කරගන්න එක වාසි. පර් එක කණක් ගත්තොත් කන ඇතුලේ පර් එක තිබ්බොත් ඒක ක්ලීන් කපා ගන්න තරමට වාසි. ඒ කියන්නේ හුලං වදින්න තිබ්බොත් ලේසි. නැත්තම් සමාහට අපිට මේ වගේ ක්ලිය තිබ්බම නැත්තම් වතුර ගතිය රැඳෙනවා. එතකොට රෑෂ් හැදෙන්න තියෙන අවස්ථාව වැඩි. එතකොට අපි මේක පොඩි කාලෙම අපි ආව කන සුද්ධ කරන්න අපි ට්‍රේනින් කරලා තිබ්බොත් එයාට ඒක නිකන් මසාජ් එකක්. එයා ඉතින් හරි කැමැත්තෙන් ඒක කරනවා. නැත්තම් ගොඩක් සත්තු අපි දැකලා තියෙන මාස් එකක් දාලා ඒ කියන්නේ එයාට මේක පෙන්වන්නෙම වැරදි විදියට. ඉතින් මේ වගේ දැන් එයාගේ වැක්ස් මොනවත් නැහැ. මොකද අපි අනිවාර්යෙන්ම සුද්ධ කරන ඉන්නේ. හැබැයි වැදගත් වෙන්නේ මේක ඩේලි يعني අපි වන්ස් අපි නාවල ඉවරලා අනිවාර්යයෙන්ම කන ක්ලීන් කරොත් එයාට ඒක පොඩි කාලෙම කරාම ලොකු වෙනකොට ප්‍රශ්නයක් නෙමෙයි. ඉතින් අපි යාගේ normal daily routine එකක්. මාමේ මෙයාගව සුවඳයිලු. එයි ඒකට පුතේ ඇත්තටම අපි මේක රෑෂ් يعني මේ ස්කින් එක සමහර අපි දැකලා තියෙන සමහර මිනිස්සුන්ගේ දාඩි හරි ගඳයි. හැබැයි මෙයාගේ ස්කින් එක තමයි අපිට වැදගත් වෙන්නේ. එතකොට අපි මං කිව්ව මතකද ඔයාලට ෆිෂ් ඔයිල් එකක් අපිට ගියොත් මේක වැදගත්. ඒ වගේම තමයි ෂැම්පු. හොඳ ෂැම්පු එකක් කන්ඩිෂන් තියෙන. එහෙම දාලා ඊට අමතරව වැදගත් වෙන්නේ වතුර තීටින්න බෑ. අපි හොඳට අනිවාර්යෙන්ම නාවල ඉවරලා පිහි දානවනේ. පිහිදලා හෙයා ඩ්‍රයි එකක් කූල් එකක් අල්ල ගන්න පුළුවන් වුණොත් මේ ෆර් එකේ ගඳ ගහන්න නැති වෙන්න අපිට තියා ගන්න පුළුවන්. මාමේ මම දැකලා තියෙන ටෙරියර්ස්ලා ඇවිදිනකොට බොහොම ලිස්ස අපහසුයෙන් තමයි ඇවිදින්නේ. ඒකට උපද්ද කරන්න යන්නේ. ඔව් ඒකට පුතේ ඇත්තටම අපි මේ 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 යාගේ කකුල ගත්තොත් නෑ දැන් මේ කකුලේ මේ තියෙන පෑඩ් ටික අතරින් මේ පර් එක වැවෙනවා. එතකොට මේ පර් එක අපි පොඩි කාලෙම අපි පුරුදු කරගෙන තියෙන ඕනේ යාව කපලා. එතකොට මේක කැපුවොත් අපිට තේරෙනවා එයාට හරි පහසුයෙන් ඇවිදින්න පුළුවන්. ඉතින් මේක يعني මේක ඇවිල්ලා කියන්නේ හරියට මෙයාගේ කකුලේ බ්‍රේක් නෑ වගේ. ඉතින් මේ මේ පෑඩ් වෙලින් කරන්නේ ඇවිදින්න පහසු වෙන එක. හැබැයි අපි මේ ෆර් එක තියෙනකොට වෙන්නේ මොකද? එයාට පුතේ ඇවිදින්න හරමාරු. එතකොට කකුල් ඇද වෙන්න පුළුවන්. හිප් එකට වුණත් ඒක ගොඩක් බලපානවා. ඉතින් අනිවාර්යෙන්ම අපි මේ කකුල් කපලා මයිල් ටික කියන්නේ ෆර් ටික කපලා තියාගන්න ඕනේ. එතකොට දැන් මේක මේ ලොකු වෙලා කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. අපේ normal daily routine එකක කොටසක්. මං සමහර ටෙරියර්ස්ලාගේ පිටිපස්සේ දැකලා තියෙනවා ගොඩක් තුවාල හැදිලා. මොකක්ද ඒකට හේතුව? ඒක තමයි පුතේ අපි මං මුලදී කිව්ව පුතාට අපි දෙන කෑම ගොඩක් වැදගත් වෙනවා. ඒ කියන්නේ අපිට ඕන ඕන කෑම දුන්නොත් සමාජට යාළුවන් දිරව ගන්න බැරි වෙලා ලූස් මෝෂන් ගතියක් ඇති වෙනවා. එතකොට අපි අනිවාර්යයෙන්ම ටෙරිය කෙනෙක්ගේ පිටිපස්ස මයිල් ඒ කියන්නේ යා ස්ටූල්ස් පාස් කරලා ආවම එතන ෆර් එක ළඟ අපි බලන්න ඕනේ. ඒ කියන්නේ සමාජට ස්ටූල්ස් පොඩි ප්‍රමාණයක් හරි තිබුණොත් ඒක මයිල් වල වදිනවා ගෑවෙනවා. ඊට පස්සේ මැස්සෝ වහනවා. මැස්සෝ වහනවා මැස්සොත් එක්ක ස්ටූල්ස් වලින් පණුව හැදෙන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම අපිට වැදගත් වෙනවා අපේ ග්‍රූමින් එකේදී අපි මුලදී කියලා දුන්නා වගේම බ්‍රෂ් කරද්දි ටේල් එක අයින් කරලා අපි අනිවාර්යයෙන්ම ඒ ටික හොඳට පීරන්න ඕනේ මේ විදියට. ඒතර මෙහෙම පීරලා මේ පුළුවන් තරම් මේ ස්ටූල්ස් වැටෙන ඒරියා එක අපි මේ වගේ පැට් කරගෙන කපලා තිබ්බොත් ස්ටූල්ස් ගෑවෙන්නේ. එතකොට ඒ එකක් වගේම අපි අනිවාර්යයෙන්ම ටොයිලට් ගිහිල්ලාම පොඩි පොඩ්ඩක්
චෙක් කරලා බලන්න පුළුවන්. එතකොට අපි දෙන කෑම බීම අනුව ලූස් මෝෂන් ගතිය ගොඩක් අඩුයි. ඒකයි මං කියන්නේ පෙරට් සෙලින් යනකොට ලූස් මෝෂන් අඩුයි ගොඩක්. මාමේ මං දැකලා තියෙනවා මෙයාලා හරියට කසනවා. ඔව් පුතේ ඇත්තටම කසන්න පුළුවන් රෑෂ් ගතියක් ඇඟේ තිබ්බොත්. ඉතින් අපි හැමනිතරම බලන්න ඕනේ වතුර නැති, ඒ කියන්නේ යා කැසුවොත් එතන කසන්නේ මොකද්ද හේතුව කියලා. සමහර වෙලාවට ඇඟේ ටික්ස්ලා ඉන්න පුළුවන්. රෑෂ් එකක් වෙන්න පුළුවන්. ඒකයි මේ වගේ බ්‍රීඩ් එකක් එක්ක අපි අනිත් නෝමල් හදන පෙට් කෙනෙක් වගේ කේජ් එකකට දාලා හදන්නේ නැහනේ. මේ අපිත් එක්කමයි ෆැමිලි එකත් එක්ක ඉන්නේ. ඒ ඉන්නකොට අපි මෙයා ගැන බලන්න ඕනේ. එතකොට මෙයා කැසුවේ මොකද්ද? කසපු හේතුව සමහරට රෑෂ් එකක් වෙන්න පුළුවන්. මේ ස්කින් එකේ ඔයිල්මන්ට් එක නැති වෙලා ඩැන්ඩ්‍රෆ් ගතියක් එන්න පුළුවන්. ඉතින් ඒ වගේ කසනවා කියන්නේ මොකක් හරි ප්‍රශ්නයක්. අනිවාර්යෙන් ඒ කසපු තැන අපි ටච් කර බලන්න ඕනේ. එතකොට දැන් සතෙක් අපි දැකලා ඇතිවා කන ළඟ කසනවා. බඩ ළඟ කසනවා. සමහරට උට මැක්කෙක් ගියත් උට කසන්න පුළුවා කන ළඟයි බඩ ළඟයි විතරයි. ඉතින් එතන අපි එතන විතරක් නෙමෙයි මුළු බොඩි චෙකප් එකක්ම ඩේ එකකට අඩු ගානේ සතියකට දෙපාරක්වත් අපි බැලුවත් දවස ගානේ බැලුවත් අපිට පහසුයි. කියන්නේ අපිට මෙයාව හොඳට මේන්ටේන් කරන් යන්න පුළුවන්. අනිවාර්යෙන්ම එයා කසනවා නම් අපි ඒක බලන්න ඕනේ පුතේ. මාමේ මේ වගේ ටෙරියගෙන එතන කොආවත් අපි මොකද්ද කරන්න ඕනේ? ඇත්තටම අපුතේ මැක්කුවාවත් මොකද අපිට හිතෙන විදිහට මේකට ට්‍රීට්මන්ට් කරන්න බෑ. වෙට් කෙනෙක්ගේ අපි සහයෝගය ගන්න ඕනේ. අනිවාර්යෙන්ම අරගෙන එයා කියන්නේ මොකද්ද බෙහෙත් එක අපි මේකට දාන්න පුළුවන් පරිපෝෂණින් නැති කරන්න. හැබැයි අපි ගමේ දෝකේ අපි ඉගෙනගෙන තියෙනවා කොහොමදෙල්? කොහොමදෙල් පොඩි ටිකක් අරගෙන මෙයාගේ අනිවාර්යෙන් මේ කකුල් අස්සට පොඩි ටච් අප් එකක් අපිට දැම්මොත් මැක්කෝ නගින්න තියෙන සම්භාවිතාව يعني 75%කින් විතර අඩු කර ගන්න පුළුවන්. මොකද දැනට ඒක කිසිම අගුණයක් නැහැ. අඩු වියදමින් අපිට මේන්ටේන් කරන්න. මොකද ටික්ස් ලගෙන් තමයි මෙයාලට හැදෙන්න පුළුවන් ගොඩාක් ලෙඩ රෝග තියෙන්නේ. ටික් ෆීවර්. ඉතින් මං හිතනවා ටික් ෆීවර් ඒ වගේ ලෙඩ රෝග අපිට හැදෙන්න ඉස්සරින් මැක්කන්ගෙන් එන්නේ. ඒකට අපිට කොහොමද එල් ටිකක් වගේ දෙයක් අපිට නෝමල් පාවිච්චි කරන්න පුළුවන්. අනිවාර්යෙන් අපි වෙට් කෙනෙක්ගේ සහයෝගය ලබා ගන්න ඕනේ. සමිත මාම ඒ වගේම තෙසාරට බොහොම ස්තුතියි මයි පෙට් විශේෂාංගයට ආපු එකට. අද ජෙසීවත් අරගෙන අපිට අපේ පුංචි යාළුවන්ට කියලා දුන්නා කොහොමද පෙට් කෙනෙක්ව හොඳට ග්‍රූම් කරලා ලස්සනට සුවඳට තියාගන්නේ කියලා. එහෙනම් යාළුවනේ ලබන සෙන්සුරාදාත් මේ වෙලාවට අපි එනවා පුංචි යාළුවන්ට මයි පෙට් විශේෂාංගය අරගෙන. දැන් ගන්න සතුටු වෙන්න.